सीनी हाय मुंगेट दिखाई मुदाल मे हम मन्ना दम हाल मैसेज दी नो दांड बन ले पुलवाम पुलवाम पो पुलवाम ये कुछ ना पुलवाम हाँ और दुकान ने देने पुलवाम लूनू को नहीं लूनू रतु लूनू हाँ हाँ पहाक हम दे भाई दरमाते कौन बोले हाँ ओहे इन्ना कौन से सिगरेट है बहुत मिस्तुति मंगवा दिए बोलने ऐसे कर मुको में बैठते बड़ुआ के अग्नि अन्ना आप गम अदनम मट को हो महारी पौर गोनी पनाहक ओ नमः दरमाते पौर अपने लोरी देखा आवे नहीं था दिमाग तो करन अने नया किया नहीं पा दानवा ने आपे गम पैते बेरे ने बेरे पैते मिनिसुंगे हो महारी ओ ना मुदल मातर पौर गोने आदि विधि पाठ देना इतनु विधि पामान दवात देख कर ही गमटा लेवेनु सरसन ना अबे लोरी नौरा दवा में बनो मने तो तीसरु मुदल मात्र विश्वास के तबार तमन्ना से मेहा टावा ना मंगे खड़कर अन्य कहो दाग नहीं वारत दान ने पा विश्वास एक तीन हिंदा नहीं तीन मेहा टेन ने को पद्मसरे मैं मुदल मात्र अरे पौर गोने विधि पा पटान दोने अदे अद අද පටවන්න ඕනේ ඉතුරු ගෝණ 25 අනිතර යවන්න ඕනේ අපේ ලෝරියේ හරිද දැන් මේ ගණන් බලලා හලිට බාර ගන්නකෝ හොඳයි හලි දෙන්න හා හොඳයි මතේ නම් හලිට ගෑර දෙන්න හොඳයි ඒක ලැබෙන සරසන්නම්ම හයි හලෝ ආ මුදලාලි තිස්සුද මුදලාලි पड़ी विलंब तो मंगवा दागा तमत तक करने मम्म दानना एक लांगे दुख मम्म तावे इतनी दिलाने उधर ओने बड़ो एक दूर आ रखें साली के ने कितनी प्रश्न एक नहीं हो वो हाँ हाँ होंडे ने खता करने दाते लाओ अपने अन्य दे मैं तमें उद्देवर ही मुकद में पत्ते आ रहे මං ආවේ පොඩි කාරණාවක් ගැන අහන්න. මොකද්ද? මේ තාත්තට මේ දවස්වල වැඩ වැඩි නේ. ඔව්. අපි තීරණය කරුවා සිරියට වීමෝල බාර දෙන්න කියලා ඉట్లా. සිරියට වීමෝල බාර දෙන්න? ඔව්. බලන්න තිස්සුද බා? ඇයි? නෝන්ලා කොහමද ඔබ කරන්නේ දැන්? නෑ නෑ ඉතින් අපි තින්නෝනේ. අපි හිටියට ওই විදිහට කේදේ කියලා කවුද දන්නේ? මම බලා ගන්නවා මම වග කියනවා එතන. හැබැයි ඉතින් ඔබලා වග කියනවා නම් තේ මගේ ප්‍රශ්න නැහැ. කොහොමද ගම් පැත්තේ? ගම් පැත්තේ නම් කියන්න තරම් වැරද්දක් නැහැ. කොහොමද නන්දා එන්නේ? ආ නන්දා හම්බුණා මට. එනවා කියලා කිව්වා මෙහෙ. උඹ බලලයන්ට. ආසද බලන්න. ඒ මොන්සේ ඉඳ තමයි අද මම මෙතන ඉන්නේ. ඕකේ ඉතින් උඹ හැමදාම ගහන තැටියනේ. බැලුවද මොකක් හරි කියන්නේ නිකන් ට්‍රිප් එකක් කරනවා එහෙම නැත්නම් නන්දා මම බදිනවා කියලා හරි මොකක් හරි එකක් හැමදාම එකම තැටිය වෙන මොකක් හරි කියහන්කො ට්‍රිප් එකක් කරනවා තියා නන්දාගේ මූණ බලා ගන්න බැරුණා තව ගමේ ගිහිල්ලා ඒ තරම් වෙලා නැහැ මට ඔහොම ගිහින් නන්දා බැරි වෙලාවක්වත් උඩුකින්ද බැන්දොත් උඹට යන්න වෙන්නේ අංගොඩ තමයි කිසි ප්‍රශ්න නැහැ නෑ සර එහෙම වුණොත් මම ආශිර්වාද කරනවා එනං එදාට මමයි නන්දගේ මුළු මගුලටම වියදම් කරන්නේ ඒත් මට විශ්වාසයි සර ඒක කවදාකවත් සිද්ධ වෙන්නේ නැහැ කියන එක
මං අදහස් කරයි මනටම මේ දිස්ත්‍රික්කෙන් මාරුව කරගෙන යන්න කියලා. දැන් ඉතින් අහස පොළව ගැටලන්න කල්පනා කරන වියදම් පියව ගන්න බැරිව. ඔය ඉතින් කීව මහන්ඩකෝ මං සමිතිය සල්ලි වේදම් කළේ නැහැ. එහෙනම් මොකද්ද මේ වෙලා තියෙන්නේ? උඹට ජයසේනේම හම්බුණාද? නෑ. අත්ත කියපන් පුතේ. උඹට ජයසේනේ හම්බෙලා කෑ ගැහුවේ නේද මේ ගමන ගියයි කියලා? මට තේරෙනවා පුතේ. ඔය ඉතින් නෑ කිව්වම ඇයි හත් දෙයනේ එහෙනම් මොකද්ද මේ වෙලා තියෙන වින්නේ අයිය බැදී අම්මටත් කියන්න බැදී දේවල් තියනද උඹට උපන්තේකට අපේ අම්මට වහන් කරපු කිසිම දෙයක් නෑ මම එහෙමනම් මොකද්ද උඹට වෙලා තියෙන්නේ सर मावेकान गेदर गया मनु वाला बुझे ओ किम वेने कोई दिगी वेने कोई अंदर दापे अम्मा मात्या गया अम्मा थेटिया दे वाला हुए ओ दिशापति महत्या එහෙනම් හතිලාවේ උඹ මොකටද මේ ඌල ඌල නැහින්නේ සර්ට මෙහෙම මාර් වෙලා යන්න සිද්ධ වෙලා අපේ අම්මා මුවා යන්න ඇරලා වැට බැඳලා බලක් නැහැ කියලා කේමනක් තියෙනවනේ ඔන්න ඔය බණේ තමයි උඹට මං දන්න සිංහලෙන් කිව්වේ
අම්මට තේරෙන්නේ නෑ අපේ අම්මා මං හද්ද පිටියර උපන්න නිකම්ම නිකං ගෑණියෙක් ඔය මහා වලව්වක කුමාරිහාම කෙනෙක් වෙන්න තරම් මට සුදුසුකම් නෑ අම්මා දැක්කනම් වලව්ව අදිය තියන්ට බය හිතෙනවා කුමාරිහාම ඒ කිව්වේ අපේ සර්ගේ අම්මා හරියට බිසවුන් වහන්ස කෙනෙක් වගේ හරි තේජස් අපේ මුළු වටිනාකමත් හරි ඒ වලව්වේ දොරකඩ දාලා තියෙන පාපිස්සත් හරි මට දුක සර් මෙහි අනේකටයි අපේ අම්මා मुले अब मल रेणुक तरंग වාසනාවට පයින් ගහන්න තනයිද මං අහන්නේ අම්මට තේරෙන්නේ නැහැ කියන්නේ ඕකනේ අම්මා රට දවසින් දවසම වෙනස් වෙනවා ඒ වෙනස් වීම එක්ක අපිත් වෙනස් වෙන්න ඕනේ දැන් මට තේරෙනවා මගේ යුතුයකම් මොනවාද කියන්නේ මගේ වගකීම් මොනවාද කියන්නේ උඹේ ඔය සංගිස්කිරිද මට තේරෙන්නේ නෑ නන්ද මගේ අම්මා මං කියන්නේ මෙන්න මේකයි ජීවිතේ ගැන ඉස්සර මං නොදැන හිටපු හොඟාද දේවල් මම දැන් දන්නවා ඒ හින්දාම අදට ගැලපෙන ආකාරයට ජීවිතේ ගොඩනගා ගන්න සිද්ධ වෙලා තියෙනවා किसी में बार पतला देने जीवित सेल्लमा क्विदिर हिते आगे नाट नटा इसको लगे नंदन वे मम दे मुनो दानो दे मुनो नो दानो दे केला मे मोड़ गया नी दान नती के अत्त नमुत मिन्न मेटी की वितरा मट के यंदे बुलवा वासना द वासना वैवित दर्ज दाटू करने कोटे दोरा अगुल डाला वहाँ गाने एक को पिस्सो නැත්තම් මෝඩයෝ ඒ ඔළුවේ පුරවෙදිගෙන තියෙන බහූත පැත්තකට දාලා ඇස්පන අපිට වෙන්නේ මොනවද කියලා බලලා වැඩ කෙරෙව නැත්තම් නන්ද උඹ පහු වෙනා මිසක්ක ඉස්සර වෙන්නේ නැන්නේ පුතේ උඩුගින්ද කැඳෙව්වේ බොහොම වැදගත් ඒ වගේම සුභ ආරංචියක් කියන්නේ ඔව් සර් तमंगे कोट्टासे वेडकटियुतु इताम होंदिं आदासमत लेत इटु किरीम गेन अमात्यांसे बहुम सतुटट पत्वेला थीन एमंदित्तु मागे विशेष निर्देशयक अनु उडुकिंद बदुलु दिस्त्रिक्के संवर्धन अधिकारी तनतुरट पत्कल्ला थीन सर बदुल्लर ओ गमी पुनरुत्थापन कटियुतु अतिं विशेष अवधान्य यमुट्टास दिगतुना बदल दिस्त्रिकाम नदीन प्रदेश उगे अवबोध अति दक्ष निर्धारित कवश्य मे वेडगट सार्थक समे वगकी राज्य ओणम दूदान नमु मे वगे लोक वगकी मीन डिपार्टमेंट अब बार पलवी अवस्था मेक उड़किंद प्रगति वार्ता के ना बहुम सल की बहुम नदी गमक मे उदगत इवागे शुभ आरंच तमंगे कोट्टासे वेड कटेतु इताम होंदिंग आदास मत लेता इतु किरी मगेन अमात्यांस्य बहुम सतुटट पत्त्वला थीन
ඇමතිතුමාගේ විශේෂ නිර්දේශයක් අනුව උඩුකින්ද බදුළු දිස්ත්‍රික්කයේ සංවර්ධන අධිකාරී තනතුරට පත් කරලා තියෙනවා. සර් බදුල්ලට? ඔව්. ගැමි පුනරුත්ථාපන කටයුතු අතින් විශේෂ අවධානය යොමු වෙන්න ඕන කොට්ටාස දෙක තුනක් තියෙනවා බදුළු දිස්ත්‍රික්කේ. ඊටාම නොදිනු ප්‍රදේශ. උඩුකින්ද වගේ අවබෝධයක් ඇති. දක්ෂ නිලධාරියෙක් අවශ්‍යයි මේ වැඩ කටයුතු සාර්ථක කර ගැනීමට. සමගේ වගකීම් රාජකාරිය වෙනුවෙන් ඕනම දෙයක් කරන්න මම සූදානම්. නමුත් මේ වගේ ලොකු වගකීමක් තියෙන දෙපාර්තමේන්තුවක් බාර ගන්න පළවෙනි අවස්ථාව මේක. උඩුකින්දගේ ප්‍රගති වාර්තා ගැන අපි බොහෝම සැලකිල්ලෙන් ඉන්නේ. බොහොම නොදිනු ගමක් මේ උඳුබැද්ද. බොහොම සුළු කාලයක් ඇතුළත සංවර්ධනය අතින් ඉහළම තැනට පත් කළේ උඩුගින. රජයේ ගණන් බල්ලා තියෙන අන්දමට ඉඳක් කපන්න රුපියල් 25000ක් වැය වෙනවා. නමුත් රුපියල් 20000න් ලිං 20ක් කපලා රජයට රුපියල් 480000ක් ඉතිරි කළා. ඒ විතරක් නෙමෙයි හැම ව්‍යාපෘතියක්ම සාර්ථකයි. සමේ හැම දෙයක්ම කරන්න මට සාහයට හිටියා උගාක් බුද්ධිමත් දක්ෂ ඒ වගේම අප කැප වුණු පිරිසක්. ඒ වගේ පිරිසක් මට ලැබෙනවා නම් මේ වගේ වගකීමක් බාර ගන්න එක මට ප්‍රශ්නයක් නෙමෙයි. ඉතින් ඒ පිරිස එක්ක යන්න අවශ්‍ය ඕනම කෙනෙක් ඕනම තනතුරකට පත් කරගන්න. අපි බලතල දෙන උඩුකින්දට මේ ව්‍යාපාරයේ වැදගත්කම තේරෙනවනේ. ඔව් සර්. මේක විශේෂ වරප්‍රසාදයක්. අවුරුදු 27ක් තරම් බාල වයසේදී රජයේ ඉතාම වැදගත් සංවර්ධන ව්‍යාපෘතියක් සියලුම බලතල ඇතිව බාර දෙන පළමු නිලධාරියා උඩුකින්ද. ස්තුතියි සර්. මම පරිපාලන සේවයට පත් වෙලා ඉස්සෙල්ලම වැඩ කළේ උඩුකින්දගේ පියා යටතේ. එදා මට ලැබුණු ගුරුහරුකම් ඉතාම ප්‍රයෝජනවත් වුණා මගේ සේවය සාර්ථකව ඉටු කරන්න. උඩුකින්දගේ පියා ඉතාම අවංක ඉතාම කාර්යසූර පුද්ගලයෙක්. He was a fine gentleman. ඒක මුළු රටම දන්නවා. ඒ ශ්‍රේෂ්ඨ පියාගේ පාරේ පුතාත් යනවා දැකීම අපිට ලොකු සන්තෝෂයක්. බොහොම ස්තුතියි සර්. අපේ අම්මේ මේ මොකද්ද මයි පුතා කියවලා බලන්නකෝ. අපේ අම්මේ මයි රත්තරන් දහාට අවුරුද්දක් තිස්සේ හිතින් ගතින් දෙකින්ම මම විදපු දුක් ගොඩේ අද මල් පිපිලා. 40 ගණන් වලදී උඹේ අප්පච්චිට ලැබුණ තානාන්තරේම අවුරුදු 27 දී මයි පුතා ලබා ගත්තා. ත්‍රිවිධ රත්නේ 33 කෝටියක් දෙවි දේවතාවුන් වහන්සේලාගේ පිහිට ආරක්ෂාවයි මයි පුතාට. මයි පුතාට කවදාකවත් වරදින්නේ නැහැ මයි පුතා. එයා හිටියනම් අද කොයි තරම් සන්තෝෂ වේද. ඇත්තම කියනවා නම් අපේ අම්මා මේක මගේම ජයග්‍රහණයක් නෙවෙයි. නන්දාවති මණිකේ උඳුබැද්ද ගමට කරපු සේවය නිසායි මට අද මේ තනතුර ලැබුණේ. ඒක මට තේරුණා පුතා. එදා ඒ දරුවා ගෙදර ආවෙලාවෙම බොහොම වැදගත් වාසනාවන්ත දරුවෙක් කියලා. ලැබෙන සුමානේ
අලුත් පදවිය වැඩ බාර ගන්න තියෙනවා මේ මට. දවසින් දවස ටිකෙන් ටික උඹ මගෙන් ඈත් වෙනවා. රාජකාරියේ හැටි ඔහම තමයි අපේ අම්මා. තවත් හෙටක්ම ගණනාවක් පුතා ඈතට තල් වෙලා යනවා. ඔව් අපේ අම්මා. පුතා තැම්පත් වෙනවා බලන්ට මන් දකින හේන කවදද හැබෑ වෙන්නේ මගේ පුතා. මේ කලුත් පත්වීමකින්ද තව මාස ගානකට ඒ ගැන හිතන්න හම්බෙන්නේ නැහැ අම්මේ. නන්දාවතී මැණික ගැන මම පැහැදිලා ඉන්නේ කියලා පුතා දන්නවා. මගේ යුතුකමක් වශයෙන් මං කැමති ඒ දරුවගේ අම්මා මුණ ගැහිලා මේ ගැන කතා කරන්න. නන්දා ගැන මගේ බලාපොරොත්තුවක් තිබුණත් තව ස්ථිරව මේ ගැන කතා බහ කරගෙන නෑ යාම්මේ. බලාපොරොත්තුවක් තියේනම් ඒ කතා නොකරන්නේ. යමක් සිද්ධ වෙනවා කියන විශ්වාසයටත් මට පුළුවනි පුතාගෙන මගේ හෘද වස්තුවේ තියෙන දුක් වේදනාව තුනී කරගන්න. හොඳයි අම්මේ. ලබන සමානේ මං එහෙ යනවනේ. එතකොටවත් තීරණයක් අරගෙන ඉන්න බලන්න. අද ගමනින් වැඩක් වුණාද නන්ද? ඔව් සර්. මම නොදන්නා ගොඩාක් දේවල් අද මන් දැනගත්තා. නන්ද කල්පනා කරනවා ඇති ඇයි මං අද නන්දව මේ වගේ තැනකට එක්කන් ආවේ කියලා නේ. කාලයක් තිස්සේ මගේ හදවතේ කැකෑරිමින් අදහසක් ගැන කියන්නයි මං එක්කන් ආවේ. ඒ වගේ අදහසක් මේ වගේ ලස්සන තැනකද කිව්වොත් වඩාත් ලස්සනයි කියලා. සර් මොකක් කරත් මට නම් හරි ලස්සනක් තියෙනවා. ඒක මගේ අම්මගෙන් මං ඉගෙන ගත්තේ. ඒකයි මට ලස්සන හදවත් අඳුනා ගන්න පුළුවන්. නන්ද මගේ හදවතට හුඟාක්ම කිට්ටු වෙලා දැන්. ඔයාගේ ලස්සන හින්දවත් කාර්යශූරිකම හින්දවත් එහෙමත් නැත්නම් ඉදිරිතරකම හින්දවත් නෙවෙයි. අනේ මන් දන්නේ මොකක් හින්දද කියලා. සමහර විට මිනිස්කම් හින්ද වෙන්නත් පුළුවන්. සර් කලබල වෙන්න ඕනේ නන්ද. මගේ හදවතේ ඇති වෙලා තියෙන හැඟීම වගේම හැඟීමක් නන්දගේ හදවතෙත් ඇති වෙලා තියෙනවා කියන එක මට දැන් තේරිලා තියෙනවා. ඒක ආදරියම කියලා කියන්න මම පෙළඹෙන්නේ නැහැ. නමුත් ආදරයට හුඟා කිට්ටු දෙයක් වගේ මට තේරෙන්නේ. ඒකෙන් නේද? මං ගැන එහෙම හැඟීමක් නන්දා ගැන නන්දගේ ඇති වෙලා නැහැ කියලා කියන්න පුළුවන් නම් මම මේ කතාව මෙතනින්ම නවත්තනවා. හදවතට හොරා මට නම් කතා කරන්න බැහැ සර්. සර් ගැන මගේ හිතේ ලොකු සෙනෙහසක් ගෞරවයක්
භක්තියකින් පිරිච්ච මොකද්ද බැඳීමක් තියනවා ඒක ඇත්ත මට තේරෙනවා නන්ද උගත් වැදගත් ඒ වගේම හුඟක් ලස්සන තරුණියන් ගණනාවක් පහුගිය කාලේ මට හම් වෙලා තිනවා නමුත් කවදාකවත් මේ වගේ හැඟීමක් මගේ හදවතේ ඇති වෙලා නැහැ යන්න මේක අනාගතේ යම් දවසක අපි දෙන්නා එක්කාසු කරන්න පුළුවන් තරම් ප්‍රබල හැඟීමක් නෙවෙන්නත් පුළුවන් දැඩි මිත්‍රකම හිතවත්කම එක්තරා ප්‍රබල අවස්ථාවක් වෙන්නත් පුළුවන් මට තේරෙන්නේ නැහැ නන්ද නමුත් මේ හැඟීම දිනපතාම හදවත ඇතුලේ අලුත් වෙනවා අපි දෙන්න හදවත් තුල තව තවත් ලං වෙනවා වගේ මට දැනෙනවා මට කියන්න තියෙන්නේ නෑ නන්ද හැමම උත්තරයක් මම බලාපොරොත්තු වෙන්නේ නෑ මං කැමති නන්දට හොරා නන්දගේ හදවත හොරා ගන්න එහෙම නැත්තම් පැහැර ගන්න මගේ තත්ත්වය නිලය බලය හැමක් කරගෙන නන්දව බාදන්න මට උන්නේ නෑ නන්ද එහෙම දෙයක් මට උනේ නැහැ. නන්දගේ හදවතේ කිති කැවෙන්නේ මොන වගේ හැඟීමක්ද කියලා නන්දටම හදවතින් අහලා දැනගන්න ඕනේ. තේරුණාද? ඔව් සර්. මේ වගේ බැඳීමක් විවාහයකින්ම කෙලවර වෙන්න ඕන කියලා මම කියන්නේ. අපි දෙන්න කොයිතරම් හිතවත්ව කිට්ටුවෙන් ආශ්‍රය කරත් ජීවිතාන්තය දක්වා එකටින්ද තරම් පරිත්‍යාගශීලී තත්ත්වයක් වෙන්න පුළුවන්කමකුත් නෑ මට තේරෙන්නේ නන්ද තේරෙනවා සර් මිනිස් సంతානේ මේ වගේ හැඟීම් ඇති වෙනක ස්වභාවයක් නන්ද ඒවට වහල් වෙලා නොමග යන්නවත් සිතවල ඇති කර ගන්නවත් අවශ්‍ය නැහැ. ඔව් සර්. මට හිතෙනවා මේ කාදරේ ගාත්ම ගැඹුරුම අවස්ථාවක් කියලා. ඉතින් නන්ද ගෙදර ගිහිල්ලා මේ ගැන හොඳට කල්පනා කරලා බලන්න. හිතට එකඟව හිතලා අපි මේක ආදරයක් බවට පත් කරගෙන තවත් ලියලන්ට හදවත් වල ඉඩා වෙනවද? එහෙම නැත්නම් හදවත් වලින් ඇඩ් කරලා දානවද කියලා තීරණයක් කරගන්න. සංවර්ධන වැඩකටයුතු ගැන සමාලෝචනයක යෙදුණ ඇමතිතුමා අවංක සේවයක් කළ නිලධාරීන්ට ගෞරව දැක්වීමක් වශයෙන් ජේෂ්ඨත්වයේ ගැන නොසලකා උසස් වීම ලබා දීමට යෝජනා කළේය. මේ අනුව සංවර්ධනයේහිලා උසස්ම මෙහෙයක් කරන ලද ඇන්ටන් උඩුකින්ද මහතා බදුල් දිස්ත්‍රික්කයේ සංවර්ධන වැඩකටයුතු භාර අධිකාරී වශයෙන් පත් කෙරේ. තවමත් 27 වන වියේ පසු වන මේ මහතා මෙවන් උසස් නිලයකින් පුදනු ලැබූ ලාබාලම පරිපාලන නිලධාරියාද වේ. යෝජිත සංවර්ධන යෝජනා ක්‍රමයේ ඔස්සේ බදුලු දිස්ත්‍රික්කයේ නොදිනු ගම් රාශියක්ම සංවර්ධනය කිරීමට කටයුතු යොදා ඇත. වාරි මාර්ග අලුත් පැඩියා කටයුතු වැඩිදුරටත් පුළුල් කොට කෘෂිකාර්ය අර මහත්යගෙන නේද දැන් ඔය කියන්නේ සංවර්ධන ක්‍රියාදාමයේ පුළුල් ගැන්වීම මෙම සංවර්ධන සේද බදුලට මාරු කරලා තවනු දැන් එහෙනම් අදේටම යන්න යාවි නේ මෙම සංවර්ධන යෝජනා ක්‍රමයේ මෙහෙයවීම වගකීම් භාරගත් ඇන්ටන් උඩුකින්ද මහතා ළඟදීම දෙවියෙක් වගේ මට නියමිතය
ඔහුගේ වැඩ කටයුතු මට මේ හැම දෙයක්ම ලැබුණේ සර් හින්දානේ සියලුම පහසුකම් සලසා දීමට ඒකනේ නම් මං කියන්නේ උඹට අතහිට දීලා මේ තත්ත්වයට ගෙනාව විතරක් නෙවෙයිනේ දැන්වත් ඉතින් ඒ ළමයා කියන දෙයකට කැමති වෙලා වැඩ කටයුතු ටික ඉවර කරගන්න බලාපන් ඔය දුර පළාත් වලට ගියාම කවදා ඉද කවුද දන්නේ මොනාද අපේ අම්මා මේ දොඩවන්නේ උඹට මං කියන දේ තේරෙන්නේ නැහැ ඔය දුර පළාත් වලට ගියාම කවුරු හරි කරේ එල්ලුණොත් ඉන් සිද්ධ වෙයි ඒ කතාව නතර කරන්නකෝ අපේ අම්මා මං උඹට මේ දවස් මොකක් කියන්නේ උඹට ඕන දෙයක් කරගනි කවදා හරි උඹට තේරෙවෙ නේ මේ නාකිච්චි කියපු දේ ඇත්තද නැත්තද කියලා මං තාම ජීවිතේ පටන් ගත්ත විතරයි සර් නැතුව කොල්ලෑව නැති ඔරු කඳක් ගානයි මම දැන් හරි ඉතින් කියපන්කෝ මේ හදිස්සියම සාප්පුවත් වහලා ආවේ මොකද කියලා ඉල්ල උඹ දාන ලේඩනේ බං ඔක්කොම මම නැත්තම් අන්දන් දානත් නෙපා මාව උඹ කියපන් නන්ද බලන් ආවයි කියලා ඉල්ල ඇයි බය වුණාද උඩුකින්ද නන්දව කැන්දන් යන් කියලා ඉල්ල මොනවාද බං බය මම කියන්නේ ඇයි උඩුකින්දට උසස් වීමක් ලැබිලා බදුලට මාරුණානේ සන්තෝෂ වෙයන් ඉතින් තරඟකාරයා යනවනේ මම ওই ප්‍රශ්නේ දිහා බලන්නේ සරත් වෙන විදියකට උඹට තාමත් නන්දා විශ්වාස නැහැ නේ විශ්වාස නැතුව නෙවෙයි බං උඹට තේරෙන්නේ නැමද ඒස් කර කර ඉඳපන් දවසක තේරෙයි උඩුකින්ද වෙනුවට එන මිනිහට නන්ද රැවටේද කියලා ඊළඟට හිතපන්. ඒ මිනිහ ගියාම ඊළඟට එන මිනිහ ගැන හිතපන්. ඔය කතාව දැන් නවත්තපන්. කොහොමද අපේ මෝලේ වැඩ? මෝලේ වැඩ හොඳට කෙරීගෙන යනවා. මිනිස්සු හොඳින් තියාගෙන වැඩ ටික කරන්න පුළුවන් නම් එච්චරයි. මේ දන්නවද කමලටත් ආරංචිලා මෝල ගැන? එයාටත් බිස්නස් එක කරගන්න උදව් කරන්න කියලා ලියලා ඉවලා තියෙනවා බදාන ලෙඩනේ බම් මේ ඔක්කොම කමලට කමලට තමයි ඒත් එයාට පොරොන්දු වෙච්ච ඔක්කොම දුන්නනේ වැඩිමු දුන්නා නේ බදන්න දෙවුනට ගෑනු ඉරිසියාව මෙයාට වැඩියෙන් දෙයි කියලා එයාටත් ඕන වෙලා තව ටිකක් පිටට නෙමෙයි නී බං නොවේ මොන හරි කරලා දාමු කාට කරන්දත් පටන් ගත්තේ වැඩේ සාර්ථක වෙන්න ඕනේ මේ ඔබට පුළුවන් නම් මෙහෙ මොන හරි කරලා දීපන් එහෙ යට තියන්න බෑ ආයිනම් බලමු සාලහමි අපට විරුද්ධව කඩයක් පටන් ගත්ත මතකද මතකද කෙනෙක් ටෝමින් ගෙනල්ලා මතකයි මතකයි දැන් දෙන්න නයි වෛරයි හෙන සටනක් එතන පිස්සු මනුස්සයා බා තමන්ගේ වැඩ ටික බලාගෙන හිටියන ඉවරයිනේ උඩුකින්දට බිසෝ දෙන්න එහෙම් pore ඒකත් මං හිතන්නේ කෙරෙන වැඩක් නෑ පව් බං මට දුක වෙන මොකුත් නෙමෙයි අර බිසෝ ගැන ජරා ගොඩක පිපිච්ච මලක් වගේ දුක නම් ඉතින් බැඳ ගන්න එකනේ තියෙන්නේ උඩුකින්දට නන්දව බාර දීලා එතකොට සියල්ලෝ සතුටින් විසිර ගියහ කියලා ලියන්න පුළුවන් නේ ඒකත් හරි තමයි මහත්තයා යනවායි කියලා දැනගත්ත වෙලේ ඉඳලා නන්ද නන්ද බලන්න උසස්සිමත් නේ අම්මේ ඉතින් යන්න ඕන ඒක තමයි මමත් කිව්වේ හැමදාම මෙහෙම ඉන්න පුළුවනේ
යන්නේ කනිවි නන්ද ප්‍රශ්නේ කීලා මේ වැඩ කටයුතු ඔක්කොම තනියම කරගන්නේ කොහොමද කියන එකයි අවංකවම කියනවා නම් මේ ජයග්‍රහණයේ අයිති වෙන්න ඕනේ නන්දට මේ ගම්පලාත්තේ දිනුවට නන්ද කරපු විශාල වැඩ කොටස නිසායි මගේ කොට්ටාසය ගොඩක් කැපිලා පෙන්නේ විශේෂයෙන් ඒ හේතුව උඩ ඒකයි මට මේ